මේ තන්දරි චිකන් කඩෙන් ගෙන ආපුවා නෙමෙයි. අවුරුදු කැම්මේසෙට හදන්න රෙසිපි එක සේව් කරගන්න. හොදපු චිකන් වල වතුර තෙතමාත්තු කරලා ඔය දැක්ක විදියට තීරු කපා ගන්න. මේ හදන්නේ සීසනින් එක. සීසනින් එකට මම ගන්න හැමදේම සුපුරුදු පරිදි ප්‍රමාණ එක්ක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයා දකිනවා ඇති කඩෙන් ගන්න තන්දුරු චිකන් හරිම රතු පාටයි. ඒකට හේතුව තමයි යාලා පාවිච්චි කරන ෆුඩ් කලරින් එක. මමත් මේ අවසානයේ එකතු කරේ ෆුඩ් කලරින්. ඔයාටත් පුළුවන් කැමති නම් ඒකත් එකතු කරන්න. ඔන්න දැන් අපි හදාගත්ත සීසනින් පේස්ට් එක අපේ චිකන් වල තවර ගන්නවා. පුළුවන් උපරිමයෙන් හැම තැනටම වැදෙන විදියට මේ ටික තවර ගන්න. ඊළඟට මේ විදියට අඟුරු කෑල්ලක් රත් කරලා ෆොයිල් එකක තියලා ඒකට උඩින් තෙල් ටිකක් දාලා අපේ චිකන් ටික දුම් ගස්සනවා. මේ පුංචි දුමත් එක්ක චිකන් ටික පැයක් විතර හොඳට සීසන් වෙන්න දෙන්න. ඊළඟට ඔයාට පුළුවන් මේක එයාර් ෆ්‍රයර් එකේ අංශක 200ට පැයක් බේක් කරගන්න. මම මේ උඩින් එකතු කරන්නේ තෙල්. ඔයාට පුළුවන් අපි සීසනින් පේස්ට් එක හදන වෙලාවෙම ඒකට තෙල් එකතු කරන්න. එහෙම නැත්නම් මේ විදිහට පොඩ්ඩක් උඩින් ඉහන්න. පැයක ටයිම් එක තිබ්බට විනාඩි 20ට වගේ එයාර් ෆ්‍රයර් එක හැරලා මේ විදිහට චිකන් එකේ පැත්ත මාරු කරන්න. ඔන්න දැන් රස බලන වෙලාව. ඔයත් රස බලලා රස මටත් කියන්න. හිතින් හොය ඉන්න රෙසිපි එකක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. අපි හදමු. ගිහින් එන්න. සුබ දවසක්.